ආයිබෝවන් යාළුවනේ අදත් රහට කිචන් එකෙන් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. අද මම ඔයාලට අරගෙන ආවේ ලෙඩ රෝග රාශියකට වගේම අපේ මහතාය කෙට්ටු කරන පානයක්. ඉතින් මම මේ පානය හදන්න ප්‍රධාන වශයෙන් යොදාගන්නේ කුරුඳු. කුරුඳු කියන්නේ විශාල ගුණයන්ගෙන් පිරිපුන් ඖෂධයක්. හරි අපි දැන් බලමු මේ පානය හදාගන්න විදිහ. මුලින්ම මම මේ විදියට කුරුඳු කැබලි ටික පුංචි කෑලි වලට කඩාගෙන බ්ලෙන්ඩර් කප් එකට දානවා. මේ කුරුඳු අවුවේ තියලා වේල ගන්න උනත් පුළුවන්. එහෙම නැත්නම් භාජනයක් ලිපේ තියලා කුරුඳු ටික දාලා ටික වේලාවක් වේල ගන්න පුළුවන්. විශේෂයෙන්ම කුරුඳු diyawadiya රෝගීන්ට ගොඩක් හොඳයි. රුධිරයේ අඩංගු සීනි මට්ටම පාලනය කරගන්න. දිනපතා තේ වෙනුවට බොන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. මේ තියෙන්නේ මම පුංචි කැබලි වලට වෙන් කරගත්තු කුරුඳු ටික. ඔයාලට පේනවා ඇති මන් පවුඩර් එකක් වෙනකම් කුරුඳු ටික බ්ලෙන්ඩර් කරගෙන අරන් තිනවා. මේ තරමට බ්ලෙන්ඩර් කරලා අරගත්තන් පස්සේ තේ එක හදලා පානය කරන්න ලේසි. එහෙම නැත්නම් මේ කුරුඳු කුඩු ටික හලලා අරගන්න පුළුවන්. දැන් මම කෝප්පෙට උණු වතුර ටිකක් දාගන්නවා. උණු වතුර මිලිලීටර් 200ක් විතර තමයි අරගන්නේ. ඔයාලට පුළුවන් ලිපේ තියලා කුරුඳු කුඩු එකතු කරලා ටික වේලාවක් තැම්බෙන්න තියලා උනත් පානය කරන්න. ඊට පස්සේ මම කුරුඳු කුඩු තේ හැන්දක් මේ විදියට දාගන්නවා. මේ පැණි තේ හැන්දකුත් එකතු කරගන්නවා. සීනි දාගත්තොත් මේ කුරුඳු වල තියෙන ඖෂධීය ගතිය නැති වෙලා යනවා. තව විශේෂ දෙයක් තමයි කොලෙස්ටරෝල් මට්ටම අඩු කරගන්නත් මේ තේ එක ගොඩක් හොඳයි. ඒ විතරක් නෙවෙයි බර වැඩි අයගේ බර අඩු කරගන්න, ඒ වගේම හෘද රෝග අඩු කරගන්නත් ගොඩක් හොඳයි. ඉතින් යාළුවනේ ලෙඩ රෝග වලින් ආරක්ෂා වෙලා ඉන්න ඔයාලත් මේ වගේ දේවල් පානය කරන්න. ශරීර සෞඛ්‍යය හොඳට තියාගන්න. අදට වීඩියෝ එක අවසන් කරනවා. වීඩියෝ එක හොඳයි නම් රහට කිචන් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. වැරදි අඩුපාඩුවක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාගෙන යන්න. අදට මම යනවා. බුදු සරණයි. පරිස්සමින් ඉන්න.